සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. ඉතින් යාළුවනේ අපි අද කතා කරන්න යන්නේ අපේ වීඩියෝ සීරීස් එකේ දෙවෙනි කොටස. පළවෙනි කොටස අපි ඉවරයි. ඒකෙන් අපි කතා කරේ ස්ක්‍රිප්ට් එකක් ජෙනරේට් කරගන්න විදිය. ඉතින් අද කතා කරන්නේ කොහොමද මේ ඩයලොග්ස් වොයිස් කරගන්නේ කියලා. ඉතින් channel එක subscribe කරලා bell icon එකත් ඕල් දාලා දැම්ම එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. යාලන ඔයාලා කලින් කිව්වා වගේම මේක අපි ස්ක්‍රිප්ට් එක ජෙනරේට් කරගත්ත විදිය කලින් වීඩියෝ එකේ ඔක්කොම දාලා තියෙනවා. ඒ වීඩියෝ එක බලන්න. මම ඒක දාන්නම් අනිවාර්යෙන් කාඩ් එකේ දෙනුයි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒක අනිවාර්යෙන්ම බලන්න. ඉතින් අපි අද කතා කරන්නේ මේක කොහොමද වොයිස් කරගන්නේ කියන එක ගැන. අපි කොහොමද මේ ටෙක්ස්ට් ටු ස්පීච් එක වොයිස් ටික හදාගන්නේ කොහොමද කියන එක ගැන. මේක හරිම ලේසි. මේකට AI වෙබ්සයිට් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් අපි වැඩි කතා කරන්න ඕනේ නැහැ. වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් මේ වෙබ්සයිට් එක නම තමයි 11 labs. ඉතින් මේක ඔයගොල්ලන්ට මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ලින්ක් එක. මෙතන get started free කියන එකට ගිහිල්ලා ඉවරලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් යාළුවනේ මේ වගේ එකක්. ඉතින් මෙතන තියෙනවා text to speech, voice changer, voices, sound effect කියලා. ඉතින් මෙතනින් ඕන එකක් මෙතන කරගන්න පුළුවන්. මම මෙතන voices කියන එකට ගිහිල්ලා මම voice එකක් තෝරගන්න ඕනේ. ඉතින් මම bunny කියන character එකට මම voice එකක් දැන් තෝරගන්නවා. මෙතන මම save කරගත්තේ ඒකුත් තියෙනවා මෙතන kawaii කියලා. ඒක ප්ලේ කරලා මම ඔයාලට පෙන්නන්නම් කොන්න බලන්නකෝ. Hey, I'm Aracita. I might be a little ditzy, but I'm a lot of fun. හරි ඒ වැඩේ දැන් එතනින් ඉවරයි. අපි දැන් මේක මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතන පල්ලෙහා තියෙන මේවා එකෙන්. මෙතන මේ ඊතලයක් තියෙන. එතනින් ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි අපි දැන් ඊළඟට කරන්න තියෙන්නේ ඊළඟ කැරක්ටර් එකට වොයිස් එකක් තෝරගන්න එකනේ යාළුවනේ. ඉතින් මේ විදිහට අපි බලන්න ඕනේ. දැන් මම Google එකට ගිහිල්ලා මෙතන Google document වල මම සේව් කරලා තියෙනවානේ. එතනදී මම CP කියන එක්කෙනාගේ කැරක්ටර් එකට ඉබ්බෙක් තමයි දාන්න යන්නේ. ඒ කියන්නේ පිරිමි වොයිස් එකක්. ඉතින් අපි එතනදී මේ විදිහට වොයිස් එකක් තෝරගන්න ඕනේ. මේ විදිහට අපි බලමු මෙතන voices කියන එකට ගිහිල්ලා එතන පළවෙනියටත් බින ඇඩම් කියලා. ඉතින් ඇඩම් කියන එක පොඩ්ඩක් අපි ප්ලේ කරලා බලමු හොඳයිද කියලා. ඒක සමහරට අපට ගැලපෙන්නත් පුළුවන්. Our distrust is very expensive. අපි මේ පහළ තියෙන ඇන්ටෝනි කියන එකත් පොඩ්ඩක් බලමු. One today is worth two tomorrows. ඉතින් මට මේ ඇන්ටෝනි කියන එක හොඳයි කියලා හිතුණා. මෙතන ඇන්ටෝනි කියලා තියෙන මම ඒ කැරක්ටර් එකට අපි ඒ සවුන්ඩ් එක තෝරගමු. ඉතින් මම මෙතන use කියලා එක මේව එක් කරගන්නවා. අපි text to speech එකට දැන් ගිහිල්ලා මේ විදිහට මම CP කියන එක්කෙනාගේ කැරක්ටර් එකේ ඩයලොග් එක මේ විදිහට copy කරගන්නවා. ඒ කියන්නේ CP කියන කැරක්ටර් එකේ ඩයලොග් එක අපි මේ විදිහට copy කරගෙන ඉවරලා text to speech කියන තැන save කරගන්න තමයි යන්නේ. ඒ කියන්නේ copy paste කරගන්න තමයි යන්නේ. ඊට පස්සේ අපි මෙතන voice එක තෝරගන්න පුළුවන්. මේ පහළ තියෙනවනේ. එතනදී අපිට තෝරගන්න පුළුවන් මොන voice එකද අපට ඕන කියලා. ඉතින් මේ විදිහට ටිකක් බලනකොට search කරලා වුණත් හොයාගන්න පුළුවන්. ඉතින් ඒ නම තියෙන කෙනාගේ එක අපි මේ විදිහට දාගන්නවා. දැන් මම මෙතන search කරගන්නවා. මොකද එතන ඒ නම පේන්නේ නැති නිසා ඔන්න ඇන්ටෝනි කියලා මම search කරගත්තා. ඒක දාගෙන තියෙන්නේ. ඊට පස්සේ generate speech කියන එක දාගන්න තියෙන්නේ යාළුවනේ. හරි දැන් මේ විදිහට අපි generate speech කරගන්න තියෙන්නේ. එතකොට යාළුවනේ මෙතනදී අපට මේ voice එක generate වෙලා බලා ගන්න පුළුවන්. ඉතින් ඕක මේ විදිහට තව ඔයගොල්ලන්ට පුළුවන් මේක ප්ලේ කරලා බලන්නත් පුළුවන්. මේ විදිහට ඔන්න generate speech කරපුවාම මේක මේ විදිහට download කරගන්න පුළුවන්. එතන generate වෙලා එනවනේ. ඒක අපිට download කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඊළඟ කැරක්ටර් එකට දැන් තෝරගන්නවා. දැන් මම CP එක විතරයි හදාගත්තේ. දැන් bunny-ගේ ඉතුරු ඩයලොග් එක අරගෙන Google document වල ගිහිල්ලා ඊට පස්සේ ඒක copy කරගෙන ඇවිල්ලා text to speech එකේ paste කරලා ඒකට අදාළ voice එක අපි මේ විදිහට දාගෙන ඉවරලා බලන්නකො මම දාගන්න විදිහ මෙන්න මෙතනදී ඒ නම search කරගන්නවා මේ විදිහට. ඉතින් මෙතනදී ඊට පස්සේ generate speech කරලා ඉවරලා පල්ලෙහා තියෙන මේක play කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මෙතනදී මේක මේ විදිහට ඔයගොල්ලන්ට download කරගන්න තමයි තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ගේ කම්පියුටරේට ඔයගොල්ලන්ගේ ෆයිල් වලට මේක download වෙලා එනවා. ඉතින් මේක ඔයගොල්ලන්ට check කරලා බලන්න පුළුවන්. ඔයාලම මේ වැඩේ කරගෙන බලන්න. මම දැන් ඉස්සරහට වීඩියෝ එකේ කතා කරනවා මීට වඩා මේකේ කරගන්න වැඩ ටික කොහොමද කියලා. එතකොට මම පෙන්නන්නම් මේකේ voice කොහොමද හරියටම හැදිලා ඇවිල්ලා තියෙන්නේ කියලා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න වෙනවා ඔයගොල්ලන්ට. මොකද මෙතනදී මම එක්සැම්පල් පෙන්වන්න යන්නේ නැහැ. මේක දැන් මම සේව් කරගෙන තියෙන්නේ, ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. මම ඊළඟට කැරක්ටර් එක හදන විදිය මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. එතකොට ඔයගොල්ලන්ට තේරෙයි මේක කොහොමද මේ වොයිස් කරගෙන අපි මේ කැරක්ටර් එකට එඩ් කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ මේක හරිම වැදගත් වැඩක්. අපි බලමු ඊටු ටික කොහොමද කරගන්න කියලා ඊළඟ වීඩියෝ එකේ. හොඳයි. ඉතින් අද වීඩියෝ එක සාර්ථකයි කියලා හිතනවා. ඔයාලට මේක ගොඩක් වැදගත් වෙන්න ඇති.
මේ වගේම කරගන්න ඔයාලට මේක ගොඩක් වැදගත්තේ අවශ්‍ය දේවල් තමයි අපි කියලා දෙන්නේ අනවශ්‍ය දේවල් කියලා දෙන්න ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරේ කොහොමද වොයිස් හදාගන්න කියලා ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද කාටුන් කැරක්ටර් හදාගන්න කියලා ඉතින් ඒ වීඩියෝ එක බලන්නත් අනිවාර්යෙන් ඕගොල්ලෝ මගේ channel එක subscribe කරලා තියාගන්න එතකොට bell icon එකත් ඕල් දාන අනිවාර්යෙන්ම ඔයාලට එතකොට notification එකක් විදිහට ඔයාලකට ළඟටම මගේ වීඩියෝ එක එනවා ඉතින් ඔයාලට බලන්න පුළුවන් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ ගැටලු තියෙනවා නම් දාන්න අපි ඒවටත් රිප්ලයි දානවා තව කෙනෙකුට බලන්න වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න වීඩියෝ එක එහෙනම් අදට ගිහිල්ලා එන්න සුබ දවසක් Kick rocks, I'ma stack bricks up, build what I want to make. Yo, I got a lot of shit to say, so I'ma do this every day. I'll be writing things.